අද මම ඔයාලට මෙන්න මේ ලස්සන රෝස මල් පොකුර අරගෙන ආවා. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. වෙනද විදිහටම මේ ගන්න කොළවල ප්‍රමාණයන් වීඩියෝ එකේ දාලා තියෙනවා. අපි මුලින්ම මල හදාගන්නේ කොහොමද කියලා බලමු. මලේ පෙති කපා ගන්න මම මේ වගේ බ්ලොක් එකක් පාවිච්චි කරනවා. එතකොට අපිට පුළුවන් කපා ගන්න කොටස් සේරම එකම හැඩයට එකම ප්‍රමාණයට කපා ගන්න. මම මේ මල හදන්න මේ වගේ කොටස් 4ක් පාවිච්චි කරනවා.
මලේ නටුව හදාගන්න විදිය බලමු. මලේ නටුව ඔයාලට කැමති ප්‍රමාණයකට ගන්න පුළුවන්. මල් පෝච්චියකට වගේ දාන්න මේ මල පාවිච්චි කරනවා නම් මලේ නටුව ටිකක් දිගට ගන්න. මං අද සාමාන්‍ය ප්‍රමාණයකට මලේ නටුව හදාගන්නේ මල් ඉත්තක් හදන හින්දා. අපි දැන් මල හදලා ඉවරයි. ඔයාලට මේ විදිහට උනත් මල් පෝච්චියකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. මං අද මල් ඉත්තක් හදන හින්දා මේ මල් ටික ඔක්කොම එකතු කරලා මල් ඉත්තක් හදාගන්න විදිය පෙන්නන්න. මං හිතනවා ඔයාලට මං අද ගෙනාව නිර්මාණයට ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මං ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.